අද වීඩියෝ එකෙන් කරන්න යන්නේ පොඩි රිවිව් වීඩියෝ එකක්. මේක Bluetooth ස්පීකර් MIFA කියන බ්‍රෑන්ඩ් එක ගොඩක් ජනප්‍රිය බ්‍රෑන්ඩ් එකක්. අපි බලමු කොහොමද මේකේ ස්පෙසිෆිකේෂන් මොනවද, මේක කොච්චර යූසර් ෆ්‍රෙන්ඩ්ලිද කියලා. මේ තියෙන බොක්ස් එක වල පේනවා මේකේ MIFA ලෝගෝ එකත් එක්ක ඒ ඔරිජිනල් බ්‍රෑන්ඩ් එකක් විදියට ස්ටිකර්ස් ටික තියෙනවා. ඒකේ මේක ඩිසයින් කරලා තියෙන US made in China එකක්. මේක ඇත්තටම සවුන්ඩ්ස් ගොඩක් ක්වොලිටි. අපි බලමු මේක මොන වගේද කියලා. උඩින්ම පේන්න තියෙන අපිට ස්පීකර් එක. මේක බ්ලැක් කලර් එකක්. ඔයාලට මේ ස්පීකර් එක කලර්ස් තුනකින් තියෙනවා. ග්‍රීන් එකයි, රෙඩ් එකයි, බ්ලැක් එකකුයි. ඒක පෙනුමෙන් අතරම ගොඩක් පුංචි වුණාට අතරම සවුන්ඩ්ස් ගොඩක් ක්වොලිටි. MIFA කියන බ්‍රෑන්ඩ් එක ගත්තොත් අතරම ගොඩක් ක්වොලිටි හෙඩ්ෆෝන්ස් ස්පීකර් වගේ මැනුෆැක්චර් කරන්නේ. මේ තියෙන යූසර් මැනුවල් එක. ඒක පේනවා. ඊට පස්සේ මේ තියෙන්නේ මේකේ පවර් කේබල් එකයි. අතර මේකේ තියෙනවා බලමු AUX කේබල් එකක් තියෙනවා. මේ තියෙන්නේ පවර් කේබල් එක. ඒකත් ගොඩක්ම ක්වොලිටි එකකට තියෙනවා. JBL ස්පීකර් වල වගේම මේ තියෙන්නේ මේකේ පවර් කේබල් එක ගහන්නේ පිටිපස්සේ. මේක වෝටර් ප්‍රූෆ් එකක්. ඒක හින්දා සීල් කරලා තියෙන්නේ. මෙතනින් තමයි පවර් ඇඩැප්ටර් එක ගන්න තියෙන්නේ. මේ AUX කේබල් එක ගන්නත් මේකේ පෝට් එකක් තියෙන පිටිපස්සේ. මේ තියෙන මෙමරි කාඩ් එකකුත් ගන්න පුළුවන් micro SD එකක්. මේක ඇත්තටම waterproof ස්පීකර් එකක්. මේකේ IPX6 water resistant එකක් තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. හැබැයි රෙකමන්ඩ් කරන්න නම් බෑ ගොඩක් වතුර යටට දාන්න. මේක උනාට ප්‍රශ්නයක් නැහැ. පූල් එකක් අයිනේ වුණත් ඔය හයිකින් යනකොට ඕන දෙයකට ගෙනියන්න පුළුවන්. ඒකත් හොඳ ෆීචර් එකක් මේකේ තියෙන. ඔන් කරලා බලමු. මේ ඔන් කරන්න තියෙන උඩින් තියෙන වොලියුම් කරන්න තියෙන උඩින් වොලියුම් ඩවුන් එක, මැද ඔන් ඔෆ් එක, ඊට පස්සේ වොලියුම් අප් එක. මේක ලොන්ග් ප්‍රෙස් කරගෙන කියම ඔන් වෙනවා. බ්ලූ කලර් බල්බ් එක බ්ලින්ක් වෙන්න ගන්නවා. වගේ ෆෝන් එක හරි මොකක් හරි බ්ලූටූත් කනෙක්ට් කරන්න ඕන ඩිවයිස් එක අරගෙන කනෙක්ට් කරන්න පුළුවන්. මම මේකේ ෆෝන් එකෙන් සින්දුවක් ප්ලේ කරලා පෙන්නන්නම්. Bluetooth වලට ගියාම ෆෝන් එකේ පෙන්නනවා MIFA A1 කියලා නමින්ම. එතකොට කනෙක්ට් කරන්න තියෙන්නේ. Hold me close till I get up. Time is barely on our side. ගොඩම ක්වොලිටි එකේ. I don't wanna waste what's left. වොලියුම් අපිට අප් කරලා බලන්න. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. We'll go through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go through the wastelands, through the highways. And වොලියුම් අප් ඩවුන් කරන්න පුළුවන්. මේ ප්ලස් and මයිනස් බටන් එක බලන්න. ඒක ලොන්ග් ප්‍රෙස් කරගෙන හිටියාම
පෝස් කරන්න ඒවත් පුළුවන්. මෙතනින් ඔක්කොම කන්ට්‍රෝල් කරන්න. ඊට පස්සේ ප්ලස් එක ප්‍රෙස් කරාම එක්ස්ට්‍රැක්ට් එකට මාරු වෙනවා. ඇත්තරම ගොඩක් හොඳ ස්පීකරයක්. මම මේක ගොඩක් පාවිච්චි කරලා තියෙනවා. බැටරි ලයිෆ් එකේමත් ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් මම පාවිච්චි කරන විදිහට නම් මේකේ දවස් 3-4කට වඩා තියෙන බැටරි එක. මේක ඇත්තරම සවුන්ඩ්ස් ගොඩක්ම ක්වොලිටි. බේස් එකත් හොඳටම තියෙනවා. ඒක අපිට මේ ස්පීකර් එක අතර ගත්තාම තේරෙනවා සින්දුවක් ප්ලේ කරාම.